හයි ස්පීඩ් නෝමල් මැෂින් එකේ ටෙන්ෂන් පෝස්ට් එක ගලවලා හයි කරන විදිය මම දැන් අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ. ටෙන්ෂන් සොකට් එක මැෂින් එකේ තියද්දි කූරෙන් ගැලවිලා ටෙන්ෂන් එක ගැලවෙන වෙලාවලුත් තියෙනවා. ඒ වගේ වෙලාවටත් හයි කරගන්නේ කොහොමද කියන එක ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ටෙන්ෂන් එක ගලවන විදිහ සහ හයි කරන විදිහ සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එකේ පෙන්වනවා. එතකොට කාට හරි එන ගැටලුවකට තමන්ගේ ප්‍රශ්නය ගැන විතරක් කතා කරන වීඩියෝ එකක් හොයන්න නැතුව සම්පූර්ණ වීඩියෝ එක බලන්න. එතකොට එක එක විදිහට එක එක තැන් වලින් ගැලවුණාම වැරදියට කැරි ටික දැම්මහම ඒව හදාගන්න විදිය අනුපිළිවෙලින් මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. කොටස් සියල්ල සමග සම්පූර්ණ ටෙන්ෂන් පෝස්ට් එක මෙන්න මේ ඇණය බුරුල් කරලා ගලවන්න පුළුවන්. බුරුල් කරන්න ඕනේ ටෙන්ෂන් එකේ යට දකුණු පැත්තට වෙන්න තියෙන ඇණය. ටෙන්ෂන් එකේ යට දකුණු පැත්තට වෙන්න තියෙන ඇණය බුරුල් කරලා අතින් ටෙන්ෂන් එක එළියට ඇද්දාම අතින් අදින්න බැරි නම් අඬුවක් පාවිච්චි කරලා එළියට අදින්න අනිවාර්යයෙන්ම සම්පූර්ණ ටෙන්ෂන් එක ඔයාගේ අතට ගැලවිලා එනවා. බොහෝ විට ටෙන්ෂන් එක ගැලවිලා අතට එන්නේ. එහෙම නැත්නම් ගැලවිලා වැටෙන්නේ මෙන්න මේ ඇණේ. ඒ කියන්නේ මම අර දැන් කලින් පෙන්නපු මැෂින් එකේ බඳේ තියෙන ඇණෙන් නෙමෙයි ගැලවිලා වැටෙන්නේ, මෙන්න මේ කූරත් එක්ක බිමට වැටෙන්නේ. අන්න ඒ විදිහට ටෙන්ෂන් එක ගැලවිලා එනකොට ගැලවිලා එන්නේ මෙන්න මේ පොඩි ඇණේ. එතකොට මේ ටෙන්ෂන් එකේ සොකට් එක මැෂින් එකේ බඳේ ඉතුරු වෙනවා. එතකොට ඔයා අඬුවක් හරි මොකක් හරි එකක් පාවිච්චි කරලා මේ බඳ ඇතුලේ තියෙන කොටස, ඒ කියන්නේ සිලින්ඩර් ආකාර කොටස සොකට් එක මෙන්න මේ අතේට දැන් ගැලවිලා ආවේ. ඒක ඔයා ගලවලා ගන්න ඕනේ මැෂින් එකේ බඳෙන් එළියට. අන්න ඒක මැෂින් එක ඇතුලේ තියද්දී ටෙන්ෂන් එකේ කූරත් එක්ක තමයි ගැලවිලා වැටෙන්නේ හෝ ගැලවිලා අතර එන්නේ. ඕක තමයි ඕගොල්ලෝ මගෙන් නිතරම අහන්නේ. වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යන්න. කෑල්ලෙන් කෑල්ල නිවැරදි අනුපිළිවෙලින් හයි කරන විදිය මම මේ වීඩියෝ එකේ පෙන්නනවා. ඒතර කාටරි ටෙන්ෂන් ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වීඩියෝ එක බලලා ටෙන්ෂන් එක මැෂින් එකෙන් හරියට එළියට ගලවලා ගන්න සහ ගැලවුණ ටෙන්ෂන් එක නැවත පිළිවෙලින් කොටස් ටික හයි කරන විදිය බලා ගන්න පුළුවන්. ටෙන්ෂන් එකේ පිටිපස්සෙම එන සොකට් එක ගලවලා තියෙන්නේ දැන්. ඒක ගලවනකොට ටේක් අප් ස්ක්‍රීන් එකක් නිකම්ම ගැලවෙනවා. දැන් ඊළඟට ඔන්න මම නට් එක තමයි ගලවන්නේ. ටෙන්ෂන් නට් එකට පිටිපස්සෙන් තියෙනවා කට් වොෂර් එක. ඊට පස්සේ ප්‍රෙෂර් ප්ලේට් එක, ස්ප්‍රින් එක තියෙනවා. ස්ප්‍රින් එකට පස්සේ ප්‍රෙෂර් ප්ලේට් එක, ප්‍රෙෂර් ප්ලේට් එකට පස්සේ ටෙන්ෂන් ඩිස්ක් එක. එතකොට ස්ටඩ් එක ගැලවෙනවා. ස්ටඩ් එක ඇතුලේ තියෙනවා රිලීසින් පින් එක. අර පොඩි කූරක් වගේ තියෙන. අන්න ඒක. දැන් කැලි ඔක්කොම ගලවලා තියෙන්නේ. ඉස්සෙල්ලාම අපි හයි කරනකොට මේකට හයි කරන්නේ ඔන්න පින් එකක් මම එළියට ගත්තා. ඉස්සෙල්ලාම හයි කරනකොට හයි කරන්නේ මේ සොකට් එක ඇතුළට දාන්න ඕනේ අපි ටේක් අප් ස්ප්‍රින් එක. ටේක් අප් ස්ප්‍රින් එක සොකට් එක ඇතුළට දානකොට දාන්නේ ස්ප්‍රින් එකේ ටෙන්ෂන් එකෙන් එළියට එන කම්බිය තියෙන්නේ. ඒක උඩ පැත්තට හිටින විදිහට. ඒ කියන්නේ ස්ප්‍රින් එක ඔතලා තියෙන පැත්ත තියෙනවානේ. ස්ප්‍රින් එක ඔතලා තියෙන පැත්ත ඇතුළට. එතකොට අර සොකට් එකේ තියෙන වටේ උඩ පැත්තේ තියෙන කට් එක අතරින් එළියට එන්න ඕනේ ටේක් අප් ස්ප්‍රින් එකේ අර එළියට එන කම්බි කෑල්ල. ඊට පස්සේ අපි ස්ටඩ් එක ඇතුළට දාලා ඇඟිල්ලෙන් අපිට බලන්න පුළුවන් ටේක් අප් ස්ප්‍රින් එක ටෙන්ෂන් වෙනවද කියලා. මේක ගොඩක් ටෙන්ෂන් වෙන්න දෙන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණයකට ටෙන්ෂන් එක තියාගන්න. ඊට පස්සේ ස්ටඩ් එක සොකට් එකට හොඳට තද කරන්න මේ ඇණින්. සමහරක් ඒවා එක ඇණයක් තියෙනවා, සමහරක් ඒවා ඇණ දෙකක් තියෙනවා. ඊට පස්සේ ටෙන්ෂන් රිලීසින් පින් එක මේක ඇතුළට දාගන්න ඕන ස්ටඩ් එක ඇතුළට. ඕකෙන් තමයි ඔයා පුට් එක උස්සනකොට ටෙන්ෂන් රිලීස් කරලා දෙන්නේ. මේක ඉතාම අත්‍යවශ්‍ය කොටසක් මැෂින් එකේ පහසුවෙන් වැඩ කරන්න. ඔය ගැන මම ඒ සම්බන්ධ අනිත් වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඊළඟට පළවෙනි ටෙන්ෂන් ඩිස් එක දානවා. ඊළඟට දෙවෙනි ටෙන්ෂන් ඩිස් එක දානවා. ඊට පස්සේ ටෙන්ෂන් එකේ තියෙන ප්‍රෙෂර් ප්ලේට් එක. මේකත් උපකාර වෙනවා අර කූර වගේ කොටසත් එක්ක ටෙන්ෂන් රිලීස් කරන්න. ඊට පස්සේ ඒකට උඩින් දානවා අපි ටෙන්ෂන් ස්ප්‍රින් එක. මේවා කඩින් ගෙනහලා බාලේව දාන්න එපා. මැෂින් එකේ තියෙන ඒවාම නැවත හයි කරන්න. එතකොට ඊළඟට ටෙන්ෂන් එකේ උඩින්ම එන කට් වොෂර් එක, ඊට පස්සේ නට් එක.
මේක තද කරනකොට සාමාන්‍යයෙන් ටෙන්ෂන් එක තද කරලා තියාගන්න ඕනේ. අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල එන විදිහට. පේනවද? ටෙන්ෂන් රිලීසින් පින් එක තල්ලු කරනකොට ටෙන්ෂන් රිලීස් වෙනවා. ඔය මෙකැනිසම් එක හරියට වැඩ කරන්න ඕන ඔයාගේ මැෂින් එකේ. ඔයා පහසුවෙන් වැඩ කරන්න ඕන. එළියේදී පිළිවෙලට හයි කරගත්ත ටෙන්ෂන් පෝස්ට් එක අරගෙන ඇවිල්ලා මැෂින් එකේ බන්දට හයි කරන එක. මේක හයි කරනකොට ටේක් අප් ස්ප්‍රින් එක අර ටෙන්ෂන් කරලා හෙල්ලෙන ස්ප්‍රින් එක තියෙන ඒ ස්ප්‍රින් එක කෙලින් හිටින විදිහට හයි කරන්න. ඒ කියන්නේ ඔයා ටෙන්ෂන් එක ඇතුළට දාලා හයි කරනකොට ටෙන්ෂන් ස්ප්‍රින් එක වමට බරවත් දකුණට බරවත් නෙමෙයි හරි මැද්දේ හිටින විදිහට හයි කරන්න. එතකොට තමයි ඔයා නූල දානකොට අර ටේක් අප් වෙන්නේ. හොඳට ස්ප්‍රින් එක හෙල්ලිලා නූලේ බුරුල නැති කරලා දෙන්නේ එතකොට. ඒ වගේම තමයි ටෙන්ෂන් එක අනවශ්‍ය විදිහට ඇතුළට දාන්න එපා. එතකොට ටෙන්ෂන් රිලීස් වෙනවා. අර පින් එක ගිහිල්ලා වැදිනවා පුට් එක උස්සනකොට ඉස්සරහට තල්ලු කරන්න තියෙන කොටසේ ටෙන්ෂන් රිලීසින් පින් එක වැදිලා ටෙන්ෂන් රිලීස් වෙනවා. ඒකින්ද මේක කියන්නේ පුට් එක උස්සලා හොඳට බලන්න පුට් එක උස්සනකොට විතරක් ටෙන්ෂන් රිලීස් වෙනවද? ඒ වගේම පුට් එක උස්සන්න නැති වෙලාවට ටෙන්ෂන් ඩිස්ක් එක උඩින් තියෙන ටෙන්ෂන් ප්‍රෙෂර් ප්ලේට් එක තල්ලු වෙන්නේ නැතුව තියනවද කියලා. ඒ කියන්නේ පුට් එක උස්සනකොට විතරයි ටෙන්ෂන් ප්‍රෙෂර් ප්ලේට් එක එළියට තල්ලු වෙන්න පුළුවන්. ඔයා පුට් එක පල්ලෙහාට දාලා තිනකොට ටෙන්ෂන් ඩිස්ක් දෙකට කලින් තියෙන ටෙන්ෂන් ප්‍රෙෂර් ප්ලේට් එක එළියට තල්ලු වෙලා තියෙන්න බෑ. ඔයා ඒක හරියට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. අපි අර ගලවපු ටෙන්ෂන් සොකට් එකකින් ඇනේ මැෂින් එකේ බඳේ තියෙන ඇනේ තද කරන්න කලින් ඉස්සරහට පස්සට තල්ලු කරලා බලන්න අර පින් එක ඇවිල්ලා වැදිලා ටෙන්ෂන් ප්‍රෙෂර් ප්ලේට් එක තල්ලු වෙනවද නැද්ද කියලා. ඒක තල්ලු නොවෙන ගානට පුට් එක සාමාන්‍ය විදිහට තියෙනකොට ටෙන්ෂන් ප්‍රෙෂර් ප්ලේට් එක ඉස්සරහට තල්ලු වෙලා තියෙන්න බෑ. ඒක ඉස්සරහට එන්න ඕනේ ඔයා කකුලෙන් හෝ අතින් පුට් එක උස්සනකොට විතරයි. අන්න ඒ ගානට තියලා ඒ වගේම බලන්න ටේක් අප් ස්ප්‍රින් එක වමට හෝ දකුණට බර නැතුව කෙලින් තියෙන විදිහට තියලා මැෂින් එකේ බඳේ ඒ ඇනේ තද කරන්න. එතකොට කිසිම ගැටලුවක් නැතුව ටෙන්ෂන් එක නියම විදිහට වැඩ කරනවා.